ඉතින් ඔයාලත් මොබයිල් ගේම්ස් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාලා දන්නවා ඔයාලගේ ෆෝන් එකේ performance down වුණොත් ඔයාලගේ playing down වෙනවා. ඉතින් මෙන්න මේ performance වැඩි කරගන්න වගේම ඔයාලගේ playing up කරගන්න පුළුවන් ක්‍රමයක් තමයි මම අද ඔයාලට ගෙනාවේ. ඉතින් ඔයාලට මෙන්න මේ tweak එකක් use කරලා පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන delays වගේම FPS drop එක fix කරගන්න වගේම ඔයාලගේ ෆෝන් එකේ touch sensitivity එක වැඩි කරගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මේක කරන්න කියලා බලන්න. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේ ෆයිල් ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක වීඩියෝ එකේ පින් කමෙන්ට් එකක දාලා ඇති. ඉතින් ඔයාලා මෙන්න මේ විදිහේ ෆයිල් එකක් තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මෙන්න මේ විදිහට ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගන්න. එක්ස්ට්‍රැක්ට් කරගෙන ඔයාලට මෙන්න මේ වගේ ෆයිල් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ ෆයිල් එක ඇතුළට යන්න. ෆයිල් එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටූල්ස් තුනක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙන්න මේ යටින් තියෙන ටූල්ස් දෙක ඉන්ස්ටෝල් කරගන්න ඕන. මේ විදිහට ස්ක්‍රීන් එකේ පේන විදිහට ඔයාලට පුළුවන් මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගෙන ඉවරුණාට පස්සේ ඔයාලට පුළුවන් ඒ දෙක ඕපන් කරගන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන් ඉන්නේ ඒක ඇති ඉන්ස්ටෝල් කරගන්න විදිය. මේ විදිහට ඇප්ලිකේෂන්ස් දෙකම ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ හෝම් එකට යන්න. හෝම් ස්ක්‍රීන් එකට ගිහිල්ලා ඔයා ඕපන් කරගන්න ඕන ඇක්ටිවිටි ලෝන්චර් කියන මෙන්න මේ ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයා ඇක්ටිවිටි ලෝන්චර් කියන ඇප්ලිකේෂන් එක හොයාගෙන මෙන්න මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයා දැන් මේකට ඕකේ දීලා මෙන්න මේ විදිහට ඇතුළට යන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ලෝඩ් වෙනවා බලා ගන්න පුළුවන්. මේක මේ විදිහට කම්ප්ලීට්ලි ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඇප්ලිකේෂන්ස් ටිකක් බලා ගන්න පුළුවන්. ඔයා දැන් අර ඉන්ස්ටෝල් කරගත්තු GL tool එක මෙන්න මේ ඇක්ටිවිටි ලෝන්චර් එකෙන් ඕපන් කරගන්න ඕන. ඔයාලට මම මේ කරන වගේ ඇප්ලිකේෂන් එක හොයාගෙන මෙන්න මේ විදිහට ටච් කරගන්න පුළුවන්. ඒ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාලට යටින් බලා ගන්න පුළුවන් පයිරේට් ඇක්ටිවිටි කියලා දෙවණියට තියෙන අන්න ඒක. ඊට පස්සේ ඔයා අන්න ඒක ටච් කරගන්න ඕන. ඒ විදිහට ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඔයා දැන් මේ දෙවණියට තියෙන launch GL tools app list කියන එක ටච් කරගන්න ඕන. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට ඇප් ලිස්ට් එකක් මෙන්න මේ විදිහට ඕපන් වෙයි. ඒක ඕපන් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙතනින් ඔයා කැමති ඇප්ලිකේෂන් එකක්, ඒ කියන්නේ ඔයා කැමති ගේම් එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න ඕන. මම දැන් මෙතනින් සිලෙක්ට් කරගන්නවා Free Fire ගේම් එක. ඉතින් මෙන්න මේ විදිහට යටට ස්ක්‍රෝල් කරලා ඔයාලට පුළුවන් වගේ ඇප්ලිකේෂන් එක හොයාගන්න. ඉතින් මම කරන විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඇප්ලිකේෂන් එක හොයාගෙන ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ එකක් ඕපන් වෙනවා. දැන් ඔයාලට පුළුවන් මං හදාගන්න විදිහට මේ ඇප්ලිකේෂන් එකේ සෙටින්ග්ස් ටික හදාගන්න. ඉතින් ඔයා අනිවාර්යයෙන් මේ ස්ටෙප්ස් ටික හරියටම ෆලෝ කරගන්න ඕන. ඉතින් මං කරන විදිහට දැන් ඔයා මේ වීඩියෝ එකෙන් බලාගෙන කරගන්න ඕන. අවශ්‍ය බේසික් සෙටින්ග්ස් ටික හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් අර ඩවුන්ලෝඩ් කරගත්තු ටෙක්ස්ට් ෆයිල් එකට යන්න.
මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් ෆයිල්ස් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් iPhone 12 Pro extensions කියලා. ඔයාන්න ඒක ඕපන් කරගන්න ඕන. ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ කෝඩ්ස් ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කෝඩ්ස් ටික අපි අතෙන්ට කොපි කරලා දාගන්න ඕන. ඉතින් ඔයා ඉස්සෙල්ලාම උඩින් තියෙන Apple Inch කියන එක කොපි කරගන්න ඕන. ඔයා දැන් මම මේ කරන ස්ටෙප්ස් ටික අනිවාර්යෙන් ෆලෝ කරන්න ඕන. හරියට මේ ටික කොපි කරගෙන මේ වීඩියෝ එකේ තියෙන විදිහට පේස්ට් කරගන්න ඕන. ඉතින් ඔයා මේ විදිහට සම්පූර්ණයෙන්ම එක්ස්ටෙන්ෂන්ස් ටික කොපි කරගත්තට පස්සේ ඔයාගේ ගේම් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඔයා අනිවාර්යෙන් try කරලා බලන්න. මේක අනිවාර්යෙන් try කරලා ඔයා කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න ඕන නම් ඔයා අනිවාර්යෙන්ම මම subscribe කරලා තියාගන්න. ඒ වගේම අමතක කරන්න එපා bell icon එකත් click කරලා තියාගන්න. ඉතින් මේ වීඩියෝ ඔයාලට වැදගත් වුණා නම් ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෝ අතර share කරගන්න. ඒ වගේම like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වීඩියෝකින් තවත් දවසක හමු වෙමු. අදට ගිහින් එන්නම්.